සුබ දවසක්. අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඔයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් ලෙසන් එකට. ඔයාලා දන්නවා අපි මීට සති කිහිපයකට කලින් පටන් අරගත්ත හොඳ වැඩසටහනක්. ඒ තමයි අපිට එදිනෙදා ඉංග්‍රීසියෙන් කියන්න ඕන කරන සරල වාක්‍ය මොනවද කියලා අපි ඔයාලට කියලා දෙනවා. ඉතින් මේකේ තියෙන වටිනාකම තමයි පොඩි වාක්‍යයක් එක සැරේ ඉංග්‍රීසියෙන් බය නැතුව කියලා දාන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න එක. දැන් ගොඩාක් දෙනෙක්ට පොඩි වාක්‍යයක් වුණත් ඉංග්‍රීසියෙන් කියන්න ගියාම ගොඩාක් හිතනවා ගොඩාක් කල්පනා කරනවා හරි අමාරු දෙයක් විදිහට තමයි දකින්නේ. නමුත් මේ අපේ වීඩියෝ මාලාව බැලුවොත් ඔයාලට තේරෙයි බොහොම පොඩි දෙයක් හරි සරලව ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියන එක අපි ඔයාලට කියලා දෙනවා. ඉතින් අදත් මම තෝරගෙන තියෙනවා ඒ වගේ ඔයාලගේ දිනදා භාවිතයට අත්‍යවශ්‍ය වෙන හොඳ වාක්‍ය කීපයක්. ඉතින් අපි තවත් වෙලාවර ගන්න නැතුව ගිහිල්ලා බලමු මම තෝරගෙන තියෙන පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. පළවෙනි වාක්‍ය තමයි දැන් ඔයා කොහෙද? දැන් මෙන්න මේ කොහෙද කියන එක ඉංග්‍රීසි වලින් අහන්නේ where කියලා. ඔයාලා ඒක දන්නවා. where කියන්නේ කොහෙද? එතකොට දැන් නම් now. ඔයා නම් you ඔයාලා ඒක දන්නවා. එතකොට මේක අහද්දී ඉංග්‍රීසි වලින් අහන්නේ where are you now? where are you now? එතකොට දැන් උගලන්ට සංවාදිතී මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Where are you now? ඔයා දැන් කොහෙද ඉන්නේ? Where are you now? හරි අපි ගිහලා බලමු දෙවෙනි උදාහරණ වාක්‍යයට. ඒක මට වහාම එවන්න. දැන් එවන්න කියන එක ඉංග්‍රීසි වලින් කියන්නේ send. වහාම නම් immediately. එතකොට ඒක නම් it මට නම් me. එතකොට send it to me immediately. එතකොට immediately කියන වචනේ හොඳ වචනයක්. ඔයාලා ඒක සඳහන් කරලා තියාගන්න. අපේ වීඩියෝස් වල සැරෙන් සැරේ අපි මේක කියලා දෙනවා. නමුත් ගොඩක් දෙනෙක්ට එක සැරේ බය නැතුව කියලා දාන්න අමාරුයි send it to me immediately කියන්නේ. ඒ ප්‍රශ්නේ තියෙනවා. ඒතර දැන් ඔයාලට සංවාදිතී මෙන්න මේක මෙහෙම කියන්න පුළුවන්. Send it to me immediately. ඔබට ඉක්මනට එවන්න. Send it to me immediately. ඔයා මේ වර්ගයට ආසද? දැන් මේ වර්ගයට කොහොමද මේ වර්ගයට කියන එක අපි ඉංග්‍රීසි වලින් කියන්නේ මේ වර්ගයට මේ જાතියට. ඔයාලට කියන්න පුළුවන් this type කියලා. this type. ඔයා ආසද නම් හරිම සරලයි. do you like? එතකොට මේක ඉංග්‍රීසි වලින් එන්නේ do you like this type? එතකොට දැන් ඔයාලා ඉංග්‍රීසි කතා කරද්දී ඔයාලට මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Do you like this type? ඔයා මේ જાතියට කැමතිද? Do you like this type? හරි අපි බලමු අංක 4. එන්න අපි යමු. දැන් එන්න නම් come. අපි යමු නම් let's go. හරිම සරලයි. come let's go. එතකොට සංවාදිතී ඔයාලට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. come let's go. එන්න අපි යමු. come let's go. අංක 5. මම හිතනවා ඔයා හොඳින් කියලා. දැන් හිතනවා කියන ක්‍රියාපදය දැක්ක ගමන් ඔයාලට හිතෙයි think කියන වචනේ තමයි අපි දාන්න ඕනේ කියලා. ඇත්තටම ළමයි think කියන වචනය දාලා අපිට මේකේ නියම ඉංග්‍රීසි අර්ථය ගන්න බෑ. අපි ඉංග්‍රීසි වලින් කියද්දී අපිට ඕන වෙන වචනය තමයි hope කියන එක. එතකොට ඔයා හොඳින් නම් you are fine. එතකොට මේක ඉංග්‍රීසි වලින් එන්නේ hope you are fine කියලා. දැන් ඔයාලා කල්පනා කරනවා ඇති දැන් මම මේක සිංහලෙන් මම කියලා මෙතන දාලා තියෙනවා. මම හිතනවා ඇයි ඉංග්‍රීසි වලින් I කියන එක දාලා නැත්තේ කියලා. එතන ඔයාලා දන්නවා අපි මේක ස්පෝකන් ඉංග්‍රීසි උගන්වන්නේ ගොඩාක් ඉංග්‍රීසි කතා කරන අය හොඳට ඉංග්‍රීසි කතා කරන අය I hope කියලා කියන්නේ. ඒගොල්ලෝ කියන්නේ hope you are fine කියලා. මොකද මේ hope කියන එක මුලට දැම්මයි කියලා ඒක විධානයක් වෙන්නේ නැහැ. දැන් අපි ඉගෙනගෙන තියෙනවා ක්‍රියාපදයක් මුලට ආපු ගමන්ම එකෙන් විධානයක්
අදහස් වෙනවා කියලා. ඇත්තට මේක එහෙම දෙයක් වෙන්නේ නැහැ. මෙතන hope කියන්නේ මම හිතනවා ඔයා හොඳින් කියලා. ඒ කියන්නේ ඒ හිතනවා කියන අර්ථය මේකේ තියෙනවා. hope you are fine. මම හිතනවා ඔයා හොඳින් ඉන්නේ කියලා. එතකොට මේක ඉංග්‍රීසි වලින් කියද්දි ඔයාලට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. hope you are fine. hope you are fine. මම හිතනවා හොඳින් කියලා. hope you are fine. මොනවා හරි ප්‍රශ්නයක්ද? මොනවා හරි ප්‍රශ්නයක්. දැන් ප්‍රශ්නයක් කියලා තිබ්බා කියලා මෙතන ඇත්තටම ප්‍රොබ්ලම් කියන වචනේ අවශ්‍ය වෙන්නේ නැහැ. සමහරවිට මේ අර්ථය මේ සිටුේෂන් එකේදී අපි මොකක් හරි ප්‍රශ්නයක්ද කියලා අහද්දී ඉංග්‍රීසි කතා කරන අය අහන්නේ මෙන්න මෙහෙමයි. Is anything wrong කියලා. Is anything wrong කියලා. දැන් මේ is anything wrong කියන එකේ අදහස් වෙනවා මොකක් හරි ප්‍රශ්නයක්ද කියන එක. දැන් ගොඩක් දෙනෙක් වචනෙන් වචනේ ට්‍රාන්ස්ලේට් කරලා ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. සම්පූර්ණ අර්ථයම මතක තියාගන්න වෙනවා. එතකොට is anything wrong කියන්නේ මොන හරි ප්‍රශ්නයක්ද කියලා. දැන් ඔයාලට සංවාදයේදී ඒක මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Is anything wrong? Is anything wrong? මොකක් හරි ප්‍රශ්නයක්ද? Is anything wrong? හරි අපි ගිහලා බලමු උදාහරණ වාක්‍යාංක 7ට. ඇයි ඔයා මට කෝල් කරේ නැත්තේ? දැන් අපි මේක සිංහලෙන් අපි අහනවනේ. ඇයි ඔයා මට කෝල් කරේ නැත්තේ කියලා. දැන් ඔක කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? දැන් කෝල් කරනවාට කියන්නේ කෝල්ම තමයි. ඒක වෙනසක් නැහැ. එතකොට මේක පටන් ගන්න ඕනේ ඇයි කියලා. why කියන එකෙන් තමයි පටන් ගන්න ඕනේ. එතකොට මේක නැත යන අර්ථයේ ප්‍රශ්නයක් නිසා අපි why didn't you කියලා තමයි පටන් ගන්න ඕනේ. එතකොට why didn't you call me? Why didn't you call me? එතකොට ඔයාලට මේක අහද්දි මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Why didn't you call me? Why didn't you call me? අයියෝ මට කෝල් කරේ නැත්තේ. Why didn't you call me? ඔයාට තව ඕනේද? දැන් තව නම් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ more. එතකොට ඕනේද නම් want. එතකොට do you want more කියලා අහන්නත් පුළුවන්. හැබැයි ගොඩක් වෙලාවට ගොඩක් කතාවේදී මෙන්න මෙහෙමයි අහන්නේ. Do you want some more කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. Do you want more කියලා අහන්නත් පුළුවන්. Do you want some more කියලා අහන්නත් පුළුවන්. අර some more කියලා දැම්මම ලස්සනයි. කියන්නේ තව ටිකක් කියන අර්ථයකින් ගැප් වෙලා තියෙනවා. හරි දැන් ඔයාලට මේක ඉංග්‍රීසි කතාවේදී මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Do you want some more? Do you want some more? ඔයාලට තව ඕනේද? Do you want some more? හරි. අංක 9. නැහැ මට ඇති. දැන් මේක ඇවිල්ලා ඉවර වෙලා කලින් ප්‍රශ්නෙට උත්තරයක් තමයි මට ඇති. එතකොට මට ඇති නම් ඇති කියන වචනේ අපි ඉංග්‍රීසි වලින් කියන්නේ enough කියලා. enough. එතකොට මට ඇති නම් it is enough for me. හැබැයි මේ it is කියන එක අපි මේ spoken english නේ උගන්වන්නේ. එහෙනම් it is කියන එක නැතුව අපිට කියන්න පුළුවන්. එතකොට අපි මේක කියන්නේ මෙන්න මෙහෙමයි. No enough for me. No enough for me. මට ඇති. No enough for me. හරි. අපි ගිහිල්ලා බලමු අංක 10ට. නිදිමත දැනෙනවා. දැන් නිදිමතට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ sleepy කියලා. නිදිමතට කියන්නේ sleepy. දැනෙනවා නම් feel. එතකොට කාටද දැනෙන්නේ? මට දැනෙනවනේ දැන් නිදිමත. එතකොට I feel sleepy. I feel sleepy. එතකොට ඔයාලට මේක ඉංග්‍රීසි වලින් කියනකොට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I feel sleepy. I feel sleepy. මට නිදිමත දැනෙනවා. I feel sleepy. හරි අපි ගිහිල්ලා බලමු උදාහරණ වාක්‍යාංක 11. ඔයාට කන්න මං මොනවා හරි ගේන්නද? ඔයාට කන්න මං මොනවා හරි ගේන්නද? දැන් මොනවා හරි නම් something. ඔයාලා එක දන්නවා. ගේනවට bring තමයි අපි කියන්නේ. නමුත් මෙතන මම අද අරගෙන තියෙන වචනේ තමයි get කියන වචනේ. get. එතකොට මෙන්න මේක ඉංග්‍රීසි වලින් මෙන්න මෙහෙමයි ඔයාලා අහන්න ඕනේ. Shall I get you something to eat? Shall I get you something to eat? එතකොට දැන් සංවාදයේදී ඔයාලට මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Shall I get you something to eat? Shall I get you something to eat? ඔයාට කන්න මොන හරි ගේන්නද? Shall I get you something to eat? හරි. අංක 12
මොනවද ඔයාට ඕනේ? දැන් සිංහලෙන් උතහනොත් මොනවද ඔයාට ඕනේ කියලා. මේ කොහොමද ඔක ඉංග්‍රීසි වලින් අහන්නේ? What do you want? What do you want? හරිම සරලයි. What do you want? එතකොට දැන් කොහොමද මේක සංවාදයේදී ඔයාලා අහන්නේ? මෙන්න මෙහෙම අහන්න පුළුවන්. What do you want? What do you want? what මොනවද උනේ? What do you want? අංක 13. ඔයාට කාවද හම්බෙන්න ඕනේ? ඔයාට කාවද හම්බෙන්න ඕනේ? දැන් කාවද නම් whom කියන එක තමයි අපි ගන්න ඕනේ. who. හම්බෙනවට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ meet. එතකොට ඔයාට ඕනේද කියන එක අපි අහන්නේ do you want ම තමයි. එතකොට මේක මෙහෙම අහන්න පුළුවන් ඔයාලට. Whom do you want to meet? Whom do you want to meet? එතකොට සංවාදෙදී මෙන්න මෙහෙම අහන්න ඕනේ ඔයාලා. Whom do you want to meet? Whom do you want to meet? ඔයාලට කාවද හම්බෙන්න ඕනේ? Whom do you want to meet? හරි. අංක 14. was එකක් දාලා එන්න. was එකක් දාලා එන්න. මේක හරිම සරලයි. මේක මම හිතන එක සැරේකුත් කරා කමක් නැහැ. මේක උනාට නැවත පාරක් ඉගෙන ගන්න. මොකද ඉගෙන ගන්න එක වටිනවා. was එකක් දාලා එන්න නම් take a wash කියලා තමයි කියන්නේ. wash එකක් දාන්න කියන්නේ take a wash. දාලා එන්න නම් take a wash and come. take a wash and come. එතකොට දැන් මේක විධානයක් නේ. එතකොට ඔයාලා මෙන්න මෙහෙම කියන්න පුළුවන් ඔයාලට. take a wash and come. take a wash and come. wash එකක් දාලා එන්න. take a wash and come. හරි අංක 15. එයා අපිට මහා වදයක් වෙනවා. මහා වදයක් නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් a nuisance කියලා. a nuisance. එතකොට මහා වදයක් වෙනවනේ. එතකොට he is becoming කියලා තමයි එන්නේ. එතකොට he is becoming a nuisance. he is becoming a nuisance. එතකොට සංවාදයේ ඔයාලට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. he is becoming a nuisance. එයා මහා වදයක් වෙනවා අපිට. he is becoming a nuisance. he is becoming a nuisance. අංක 16. එයාව බස් එකක හැප්පුණා. එතකොට බස් එකක හැප්පෙනවට මම අරගෙන තියෙන ක්‍රියාපදේ තමයි knock down කියන එක. knock down. එතකොට එයාව නම් he got knocked down. එයාව බස් එක හැප්පුණා. he got knocked down by a bus. he got knocked down by a bus. එතකොට සංවාදයේදී ඔයාලට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. he got knocked down by a bus. he got knocked down by a bus. මට ඕනේ මගේ බැංකු ගිණුමෙන් ආපහු සල්ලි ටිකක් ගන්න. දැන් ආපහු සල්ලි ගන්නවට අපි ඉංග්‍රීසි වලින් කියන වචනේ තමයි withdraw කියලා. බැංකුවකින් ආපහු සල්ලි ගන්නකොට අපි කියන්නේ withdraw කියලා. සල්ලි ටිකක් නම් අපි කියන්නේ some money කියලා තමයි මෙතන අපිට ගන්න ඕනේ. some money සල්ලි ටික. බැංකු ගිණුමෙන් නම් from my bank account. from my bank account. එතකොට මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් එන්නේ මෙන්න මෙහෙමයි. I want to withdraw some money from my bank account. I want to withdraw some money from my bank account. එතකොට සංවාදිත වලට මෙන්න මේක මෙහෙම කියන්න පුළුවන්. I want to withdraw some money from my bank account. I want to withdraw some money from my bank account. මට මගේ account එකෙන් සල්ලි ටිකක් ගන්න ඕන. I want to withdraw some money from my bank account. හරි. ඉතින් එහෙනම් අද දවසේ වාක්‍ය ටික මේක තමයි. හොඳට ප්‍රැක්ටිස් කරන්න බය නැතුව පුරුදු වෙන්න. දැන් අපි අද උගන්වපු වාක්‍ය වලට මතක ඇති. බය නැතුව ගෙදරදී පුරුදු වෙන්න. දැන් අන්තිම වාක්‍ය උනත් I want to withdraw some money from my bank account කියලා කෙලින්ම කියලා දාන්න. 10 පාරක් විතර පුරුදු වෙන්න. ඉතින් හොඳ වාක්‍ය ටිකක් අදත් කරා. පුළුවන් නම් මේවා ලියා ගන්න පුරුදු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ඉංග්‍රීසි එක ලියා ගන්නවා නම් මම කැමතියි. එතකොට නිකන් ඉන්න ගමන් ඔයගලන්ට තියෙන්නේ බලන්න ඉංග්‍රීසි එක විතරක්. එතකොට ඉංග්‍රීසි කතා කරන්න ගියාම ඔටෝමැටිකලි ඔයාලට මේක කටින් පිට කරලා දාන එක මහ දෙයක් නෙමෙයි. මොකද ඔයාලා පුරුදු වෙලා තියෙන නිසා. ඉතින් මේ වගේම හොඳ වීඩියෝ එකක් එක්ක අපි නැවතත් හම්බ වෙමු. channel එකට subscribe නොකරපු viewers ලා ඉන්නවනම්
අනිවාර්යෙන්ම subscribe කරන්න. මේ වගේ හොඳ වීඩියෝ එකක් අපි නැවතත් ඔයාලව හම්බෙන්නම්. සුබ දවසක්.